අයිබෝන් ඔයගොල්ලෝ මේ අදත් වෙලා ඉන්නේ කීන් එකේ මේ YouTube channel එකත් එක්ක. HTML video series එකේ දෙවෙනි වීඩියෝ තමයි මේක ගහලා තියෙන්නේ. මෙතනින් තමයි මම ගිය සතියේ නැවැත්තුවේ HTML පාඩම. අද අපි බලමු කොහොමද මේ ඔයාගේ වෙබ්සයිට් එකට, ඒ කියන්නේ ගිය සතියේ මම මෙන්න මේ වෙබ්සයිට් එක තමයි හැදුවේ. අපි දැන් බලමු කොහොමද මේ වෙබ්සයිට් එකට ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එකට එහෙම නැත්නම් ඔයාගේ මේ පිටිපස්සට බෑග්ග්‍රවුන්ඩ් එකට කොහොමද ෆොටෝ එකක් හරි නැත්නම් කලර් එකක් හරි ඇඩ් කරගන්නේ කියලා. ඒකට ඔයාට මේ වගේ HTML ස්ට්‍රක්චර් එකට යන්න වෙනවා. notepad open කරගෙන ඔයාට මෙතන තියෙන ටයිටල් එක, ඊට පස්සේ මෙතන බොඩි එක, ඊට පස්සේ මෙතන බොඩි එකේ තමයි අපි සියලුම දේවල් ටයිප් කරන්නේ. බොඩි එකේ පෙන්වන සියලුම දේවල් මෙතන තමයි ටයිප් කරන්නේ. මම එතනට අලුතෙන් ටැග් එකක් දානවා. ඔයා බෑග්ග්‍රවුන්ඩ් එකකට, ඒ කියන්නේ ඔයාගේ වෙබ්සයිට් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට කලර් එකක් ඇඩ් කරනවා නම් ඔයාට මෙන්න මේ ටැග් එක යූස් කරන්න වෙනවා. මේ වගේ කෝණ වහන්දයක් ඕපන් කරගෙන body eg color කියන මෙන්න මේ කෝඩ් එකෙන් තමයි අපි ඔයාගේ වෙබ්සයිට් එකට කලර් එක, බෑග්ග්‍රවුන්ඩ් එකට කලර් එකක් ඇඩ් කරගන්නේ. දෙනවා blue. මේ විදිහට ටයිප් කරගත්ත පස්සේ ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකට කලර් එකක් ඇඩ් වෙනවා. මේක මේ විදිහට සේව් දෙන්න. ඔයාට ඕන නම් ඉස්සෙල්ලා එකටම සේව් කරගන්න පුළුවන්. බ්‍රවුන් කලර් කියලා දෙන්නම්. .html හරි දීලා විදිහට සේව් කරගන්නවා. දැන් අපි අපේ සයිට් එක ඕපන් කරගෙන බලමු. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඉතින් දැන් බෑග්ග්‍රවුන්ඩ් එකට නිල් පාට ඇඩ් වෙලා තියෙනවා. ඒ විදිහටම ඔයාලට තව ක්‍රම දෙකක් අනුව මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒක විදිහක් තමයි ඔයාලට මෙතනින් පුළුවන් ඔයාගේ කලර් එකේ කලර් කෝඩ් එක දෙන්න. ඒ කියන්නේ blue වල කලර් කෝඩ් එක මේක මේ විදිහට කලර් කෝඩ් එක දීලා සේව් කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක අපි රිෆ්‍රෙෂ් කරමු. තියෙන ඇති නිල් පාටම තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකට ඉමේජ් එකක් ඇඩ් කරගන්න. ඒකට ඔයාගේ වෙබ්සයිට් එකේ රෙසලූෂන් එකට ගැලපෙන ඉමේජ් එකක් තෝරගන්න ඕනි. ඊට පස්සේ ඉන්නේ ඒ ඉමේජ් එක අපි ඉමේජ් එකක් තෝරගමු. මේ ඉමේජ් එක ගන්න. මේ ඉමේජ් එක කොපි කරගන්න ඕනේ අපේ ඔයාගේ HTML ලෙසන් ටික සේව් කරගත්තු තැන. ඒ කියන්නේ ඔයාගේ දැන් වෙබ්සයිට් එකේ HTML එක සේව් කරලා තියෙන තැනට මේ ෆොටෝ එකත් අපි කොපි කරගන්න ඕනේ. මේකේ නම කරගන්න ලේසි වෙන්නේ. හරි. විදියට ඒකත් අපේ ෆයිල් එකටම සේව් කරගන්න ඕනේ. පස්සේ මේකට ඔයා යූස් කරන්නේ මේ කෝඩ් එක නෙමෙයි. ඔයා මේ විදියට කොහොම වරහන්දයක් ඕපන් කරගෙන ඊට පස්සේ body background කියන එක තමයි අපි කරන්නේ. විදියට පස්සේ සමාන ලකුණක් දාලා ඊට පස්සේ අපි ටයිප් කරන්න ඕනේ අපේ ඉමේජ් එකේ නම. ඉමේජ් එකේ නම ටයිප් කරනකොට ඔයා මේ ඉමේජ් එකේ එක්ස්ටෙන්ෂන් එකක් දෙන්න ඕනේ. එක්ස්ටෙන්ෂන් එක කියන්නේ මම කියලා දුන්න ඕනම ෆොටෝ එකක හරි ඕනම ෆයිල් එක එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. වීඩියෝ ෆයිල් වල mp4, ඉමේජ් වල jpg වගේ png වගේ ෆෝමැට් එන්න එක තමයි එක්ස්ටෙන්ෂන් එක කියන්නේ. අපි දැන් අපේ ඉමේජ් එකේ නමයි එක්ස්ටෙන්ෂන් එකයි බලා ගන්න ඕනේ. ඔයාලට එක්ස්ටෙන්ෂන් එක මෙතන පෙන්වන්න නැත්නම් ඔයාලට පුළුවන් right click කරලා properties ගිහිල්ලා මේ විදිහට මෙතනින් එක්ස්ටෙන්ෂන් එක බලා ගන්න. අපි දැන් නම එකේ 3ක් ගහලා
jpg හරි දැන් මම ආයි මේක සේව් කරගන්නවා දැන් අපේ වෙබ්සයිට් එකේ බලමු මේක තමයි සයිට් එක මම රිෆ්‍රෙෂ් කරනවා ඔයාලට පේනවා ඒ බෑග්ග්‍රවුන්ඩ් එකට වැටිලා තියෙනවා මේ විදිහට අපි ඇඩ් කරපු ඉමේජ් එක මෙතන තියෙනවා this is my web page කියලා මම ටයිප් කරපු එක ඔයාලට දැන් පේනවා ඉතින් මේක බෑග්ග්‍රවුන්ඩ් එක ඇදලා ගිහලා වගේ තියෙනවා ඒක ඔයාලා ෆොටෝෂොප් වලට ගිහිල්ලා ඉමේජ් එකේ සයිස් එක අඩු කරලා ඔයාලට අවශ්‍ය සයිස් එකට ඒ කියන්නේ ඔයාගේ වෙබ්සයිට් එක ඩිස්ප්ලේ වෙන්න ඕන සයිස් එකට ඉමේජ් එක පොඩි කරගෙන ඒ ඉමේජ් එක ඔයාගේ මෙතන HTML කෝඩ් එකට ගන්න පුළුවන් මෙන්න මේ විදිය තමයි ඔයා ඔයාගේ වෙබ්සයිට් එක බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක් හරි නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් හරි නේ හරි එහෙනම් මම මේක මකලා දානවා දැන් අපි බලමු කොහොමද HTML වල ඒ කියන්නේ ඔයාගේ ටෙක්ස්ට් සයිස් සයිස් අඩු වැඩි කරගන්නේ කියලා සයිස් එක එඩිට් කරගන්නේ කොහොමද කියලා බලමු ඒකට ඔයාට යූස් කරන්න පුළුවන් මෙන්න මේ h1 කියන ටැග් එක h1 කියන ටැග් එක මේ h1 කියන ටැග් එක යටතේ තමයි ඔයා මේ වගේ headings ඒ කියන්නේ ඔයාගේ ටෙක්ස්ට් සයිස් වෙන් කරගන්න පුළුවන් මෙන්න මේ h කියන ටැග් එකෙන් තමයි මෙතන ඔයා දෙන සයිස් එක අනුව ඒක වෙනස් වෙනවා මේ h1 කියන්නේ තියෙන ලොකුම සයිස් එක මම මෙතන ටයිප් කරනවා level 1 heading කියලා දැන් අපි ටැග් එක මේ විදිහට ක්ලෝස් කරගන්න ඕනේ. ඔයා දකින්න ඇති ඉස්සෙල්ලා මම body background කියන ටැග්ස් එකයි body bg color කියන ටැග් එකයි මම ක්ලෝස් කරේ නැහැ. ඒ ටැග් එකේ ඒවා ක්ලෝස් කරන්න නැති ටැගුත් තියෙනවා ක්ලෝස් කරන ටැගුත් තියෙනවා. මේ h1 කියන ටැග් එකෙන් තමයි අපිට ලොකුම heading එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක සේව් කරනවා මේ විදිහට. අපිට මේක රිෆ්‍රෙෂ් කරලා අපි ඒක වෙනම සේව් කරේ. මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ level 1 කියන heading එක ඒක ලොකුවට හොඳට බෝඩ් වෙලා ඉස්සෙල්ලා ටෙක්ස්ට් එකට වඩා සිංහල ලොකුවට බලා ගන්න පුළුවන්. ඒ විදිහට අපි අනිත් ටිකත් ඉස්සෙල්ලා බලමු. මම මේක මේ විදිහට ගන්නවා. මේක කියලා වෙනස් කරගන්නවා. තුන මේක heading 3 size මේක 4 මේක 5 මේක මකලා දානවා. ඔන්න 1 2 3 4 5 මෙන්න මේ size 6 තමයි ඔයාලට heading වලදී බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක සේව් කරනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් size 6 කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. එකකට එකක් වෙනස් size 6කින් ඔයාලට heading ඇඩ් කරගන්න පුළුවන් වගේ size එකට site එකට හරි අන්න ඒ විදිහට තමයි අපි heading ඇඩ් කරගන්නේ. ඔයාලට පේනවා ඇති ඔයාගේ අඩුම ඉලක්කමේ තමයි ලොකුම heading එක තියෙන්නේ. වැඩිම ඉලක්කමේ තමයි heading එක චූටිම heading එක වැටෙන්නේ. හරි. දැන් අපි බලමු කොහොමද paragraph එකක් ඇඩ් කරගන්නේ කියලා ඔයාගේ site එකට. හරි. ඔයාගේ site එකට paragraph එකක් ඇඩ් කරගන්න ඔයාට p කියන tag එක use කරන්න පුළුවන්.
මම මුලින්ම හෙඩින් එකක් ගන්න මේ විදිහට H3 වගේ සයිස් එකකට මොකද්ද ශ්‍රී ලංකා හරි ටැග් එක ක්ලෝස් කරන්න ඕනේ හරි දැන් බලමු කොහොමද පැරග්‍රාෆ් ටැග් එක යූස් කරන්නේ කියලා පැරග්‍රාෆ් ටැග් එක කියන්නේ p අකුර තමයි අපි යූස් කරන්නේ මේ විදිහට p එක දාලා ඊට පස්සේ ඔයාලට අවශ්‍ය ඡේද ටයිප් කරලා පැරග්‍රාෆ් එක ටයිප් කරලා ඊට පස්සේ ආයි පාරක් p එකෙන් මේ විදිහට ටැග් එක ක්ලෝස් කරන්න ඕනේ හරි මම ඉක්මනට පැරග්‍රාෆ් එක ටයිප් කරගන්නම් මම මේ විදිහට පැරග්‍රාෆ් එක ටයිප් කරගත්තා මෙච්චර මේ පිළිවෙලට ටයිප් කරගන්න ඕනේ නැහැ මේ කොහොම ටයිප් කරත් ඒ විදිහට කොහොම ටයිප් කරත් පැරග්‍රාෆ් එක විදිහට වෙබ් එකේ ඩිස්ප්ලේ වෙනවා මම හිතමු ඔයගලන්ට පැහැදිලි වෙන්න ඕන හින්දා මේ පිළිවෙලට ටයිප් කරගත්තේ මෙතන ඔයාලට පේනදී දැන් අපේ පැරග්‍රාෆ් ටැග් එක ඕපන් වෙලා තියෙනවා දැන් අපි මෙතනින් පැරග්‍රාෆ් එක ටයිප් කරලා ඉවර වෙලා අපි මේ විදිහට පැරග්‍රාෆ් ටැග් එක ක්ලෝස් කරන්න ඕනේ ඊපස්සේ සුපර් විදිහට බොඩි එක ක්ලෝස් කරලා ඊට පස්සේ HTML එක ක්ලෝස් කරලා දැන් සේව් කරගන්න ඕනේ මම දැන් ඒකත් වෙනම එකක් විදිහට සේව් කරගන්නවා පැරග්‍රාෆ් කියලා .html all file දීලා විදිහට සේව් කරනවා හරි දැන් ඔයාලට පේනවාද මේ විදිහට අපේ පැරග්‍රාෆ් එක ටයිප් කරලා තියෙනවා මේ හෙඩින් එකක් එක්ක ඊට පස්සේ මේ විදිහට පැරග්‍රාෆ් එක පල්ලෙයන් ටයිප් වෙලා තියෙනවා දැන් ඔයාට ඕන කියලා හිතන්නකෝ මේ සීජාවර්ධන පුර කියන තැනින් මේක කඩලා මේ පැරග්‍රාෆ් එක වෙන් කරලා පහළ පේජ් එක පල්ලට ගන්න වෙනම ගන්න එහෙමනම් ඔයාට කරන්න පුළුවන් මෙන්න මේ මෙතනින් br කියලා මෙන්න මේ ටැග් එක ගන්න අපි කියන බ්‍රේක් ටැග් එක කියලා අපිට පුළුවන් මේ ටැග් එක යූස් කරලා අපිට මේ කොටස එන්නේ වෙනම පහළ මේ වෙනම ඩ්‍රයිවිං වෙනම ඡේදකින් එන්නේ හැබැයි ඔයා මේක ටයිප් කරනකොට නිකන් මේ විදිහට එන්ටර් ප්‍රෙස් කරලා මේ පල්ලට අරන් මේ විදිහට ටයිප් කරා කියලා ඒකේ කිසිම වෙනසක් වෙන්නේ මේක සම්පූර්ණ තනි පේජයක් විදිහට තමයි මේක ඩිස්ප්ලේ වෙන්නේ දැන් ඔයගලන්ට පුළුවන් මේ වගේ br ටැග් එකක් යූස් කරලා ඒක පහළට ඡේද පහළට ගන්න බලන්න දැන් සීජාවර්ධනපුර කෝඩ් එක කියන එක වෙනම පහළ වෙනම ඡේදයක් විදිහට තමයි ඒක පෙන්වන්නේ අර පැරග්‍රාෆ් එකකින් මිදිලා වෙනම ඡේදයක් විදිහට තමයි ඒක පෙන්වන්නේ හරි එහෙනම් අපි මෙතන වීඩියෝ එක නවත්තනවා අපි YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න චුම් පහන් ගන්න තියෙනවා එහෙනම් හැමෝම මේ දවස් ටික දෙකලාම ඉන්න කොහෙවත් යන්න එපා එහෙනම් පරිස්සමෙන් ඉන්න අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු